සුබ දවසක් හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. ගෙදර තියෙන දේවල් දෙකකින් ඖෂධීය පානයක් හදාගන්න විදිහ තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නේ. මේකට අවශ්‍ය දේවල් හැටියට කරපිංචා කොළ ඉත්තකුයි ගාගත්තු පොල් කෝප්ප භාගිකුයි විතරයි ඕනේ කරන්නේ. ඉතින් මම ඔයාලට මේ අනවශ්‍ය මේද පාලනය කරන කරපිංචාවල ගුණමහිමය ගැන කියලා දෙන්නම්. කරපිංචාවල ප්‍රෝටීන, තන්තු, යකඩ, මැග්නීසියම්, කැල්සියම්, විටමින් A, C, B, E සහ K අඩංගුයි. තඹ හා ඛනිජ ලවණ අඩංගුයි. ඒ වගේම මේක කෙඳිවලිනුත් පොහොසත්. කරපිංචා නිතර ආහාරයට එකතු කර ගැනීමෙන් හෘදයාබාධ ඇතිවීමේ අවදානම අඩු වෙනවා. ඒ වගේම දියවැඩියාවත් පාලනය වෙනවා. මේ විදිහට කරපිංචා හදලා හැමදාම එක වීදුරුවක් ඔයාලට බොන්න පුළුවන් නම් ශරීරයේ අහිතකර කොලෙස්ටරෝල් මට්ටම ඔයාට හොඳට පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම ශරීරයේ ලේ පිරිසිදු කිරීම හා ශරීරයේ විෂනාශක ගුණය කරපිංචා සතුයි. මේ කරපිංචා පානය ඔයාලගේ ස්නායු නිරෝගීකමටත් හේතු වෙනවා. ආර්ශස් රෝගයට සහ මල පහ පිටවීම පහසු කරනවා. ඒ වගේම පිපාසයට කරපිංචා යුෂ පානය ඉතාම හොඳයි. හිසකෙස් වර්ධනයටත් මේ පානය නියමයි. ඒ වගේම පොල්වලත් ගොඩාක් පෝෂ්‍ය පදාර්ථ අඩංගු වෙනවා. ඉතින් මේ දෙකම දාලා අද මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි මේ පානය හදාගන්නේ කියලා. මේක හදාගන්න ගොඩක් අය දන්නවත් ඇති. ඒ වුණාට මම මේකේ ගුණ ගැන කියලා මේකේ වටිනාකම ගැන කියලා තමයි මේක හදන්න ඔයාලට කියලා දෙන්න හදන්නේ. නොදන්න කෙනෙක් ඉන්නවා නම් බලා ගන්න පුළුවන්. ඉතින් බලන්න මේ වීදුරුව දිහා හරිම ස්වාභාවික ඖෂධීය කොළ පාටක් තමයි තියෙන්නේ. ඒ වගේම මේක ගොඩාක් සුවඳයි. මට තව දේවල් දෙකක් කියන්න අමතක වුණා. මේ කරපිංචා වලට පිළිකා සෛල නැසීමේ ගුණය තියෙනවා. ඒ වගේම මේක ඇස්පෙනීම වර්ධනයටත් හේතු වෙනවා. ඉතින් අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන පොල් කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. ඒ කියන්නේ අඬු කෝප්පෙනුත් ගාගත්තු පොල් භාගයයි ගන්නෙ. එතකොට මේ මම අරගෙන තියෙන කරපිංචා ඉත්ත මේක මම සෝදලා තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ අමුද්‍රව්‍ය දෙක අපේ පිටරට ඉන්න සහෝදර සහෝදරියන්ටත් ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දේවල් දෙකක්. කරපිංචා කියන්නේ ඕනම ඉන්දියන් සුපර් මාකට් එකකක් තියෙනවා. ඒ වගේම පොලුත් තියෙනවා. මොකද ඉන්දියාවේ ටැමිලයි එහෙම ගොඩක් පොල් පරිභෝජනය කරනවා. ඉතින් ඔයාලට ලේසියෙන්ම මේ දේවල් හොයාගෙන හදාගෙන බොන්න පුළුවන්. ඒ තරම්ම ගුණයි. ලංකාවේ හිටියනම් අපිට ගොඩාක් දේවල් ඉබේම කැවෙනවා. ගොඩාක් ගුණ පළතුරු එහෙම අපිට ඉබේම කැවෙනවා. දමින්න ගහේ දමින්න වැටලා තිබ්බොත් අපි අහුලගෙන කනවා. කැටකාල ගහේ කැටකාල වැටලා තිබ්බොත් අහුලන් කනවා. ඒ වගේම ලුණු peer ගෙඩියක් දැක්කොත් කඩාගෙන කනවා. මට නම් ගොඩාක් මතකයි ඒ වගේ දේවල්. ඒ වගේම අපේ ගෙදර කටුවනෝද ගහකුත් තිබ්බා. ඉතින් ඕක ඉදුණාම එහෙමත් මම කඩාගෙන කනවා. ඉතින් ඒ වගේ ගොඩාක් වටිනා කෑම අපෙන් දුරස් වෙලා ගිහින් තියෙනවා. මම දැන් මේ විදිහට හොදාගත්තු කරපිංචා ඉත්තෙන් කරපිංචා ටික සූරලා අයින් කරගන්නවා. කොළ ටික සූරලා අරගෙන මම මේ රිකිල්ල විසි කරලා දානවා. ඊට පස්සේ අපි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මුලින්ම මම පොල් ටික දාලා ඊට පස්සේ කරපිංචා කොළ ටික දාගන්නවා. ඊට පස්සේ මේකට වතුර දාගන්න ඕනේ. හරියටම මම වතුර කෝප්ප දෙකක් එකතු කරගන්නවා. ඒ කියන්නේ අඬු කෝප්පෙනුත් කෝප්ප දෙකයි. ඊට පස්සේ මම මේක අරගෙන යනවා මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්න. මේකට මම ඇල් වතුර තමයි එකතු කරගත්තේ. ඊට පස්සේ මේ විදිහට විනාඩි 5ක් විතර බ්ලෙන්ඩර් එක නවත්ත හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔන්න මම විනාඩි 5ක් 6ක් විතර හොඳට බ්ලෙන්ඩ් කරලා මේක අරගෙන ආවා. ඊට පස්සේ මේ වගේ පෙරණකින් පෙරා ගන්න ඕනේ. මේ විදිහට මිරිකලා අතේ ඉතුරු වෙන පොල් ටික ඔයාලට පුළුවන් ආයෙ බ්ලෙන්ඩර් ජායකටම දාගන්න. ඊට පස්සේ ආයෙ ඔයාලට ඕනේ නම් පුළුවන් වතුර කෝප්ප භාගයක් දාලා ආයෙත් බ්ලෙන්ඩ් කරලා මේක මිරිකලා ගන්න.
ඉතින් මේ බලන්න ආස හිතෙන කොළ පාටක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම ගොඩක් සුවඳයි මම ඔයාලට කලිනුත් කිව්වා. දැන් මේක රත් කරගන්න අරගෙන යන්න ඕනේ. මම මේ වගේ වළඳක් ලිපේ තියලා තියෙනවා. ඔයාලා ළඟ තියෙනවා නම් ඔයාලා මැටි වළඳක් ගන්න. දැන් මම මේ ටික මේ විදිහට වළඳට දාගන්නවා. ඊට පස්සේ ගින්දර පත්තු කරන්න ඕනේ. බලන්න මං ගින්දර ගොඩාක් අඩුවෙන් තමයි තියාගන්නේ. මේක ගින්දර වැඩි කරලා ඉක්මනටම මේක නැටෙවොත් එහෙම මේකේ කිරි ටික කැටි ගහනවා. ඒ හින්දා මේ වගේ ගොඩාක් අඩු ගින්දරේ තියාගෙන මේක අපි රත් කරගන්න ඕනේ. අනිත් වැදගත්ම කාරණේ තමයි ඔයාලා මේක විනාඩි 5ක් මෙතන තියාගෙන රත් කරගන්න ඕනේ. විනාඩි 5ම හැඳිගගා තියාගන්න ඕනේ. ඔයාලා මේක හැඳි ගන්න නැතුව හෙට මෙහෙට වුණොත් එහෙම මේකේ කිරි ටික ඉක්මනටම කැටි ගහනවා. මේ වෙලාවේදී මම රසායන ලුණු ටිකක් එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් කැමති ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. ඊට පස්සේ මම මේක දිගටම මේ විදිහට හැඳි ගගා තියාගන්නවා. මේකේ කිරි ටික නටන්නම ඕනේ මෙන්න මේ ප්‍රමාණයට රත් වෙනකොට ඒ කියන්නේ විනාඩි 4-5ක් රත් වෙන්න තියලා මම ඊට පස්සේ ගින්දර ඕෆ් කරගන්නවා. ගින්දර ඕෆ් කරගත්තට පස්සෙත් ඔයාලා මේක විනාඩියක් දෙකක් හැඳිගගා තියාගන්න ඕනේ. එහෙම උනේ නැති වුණොත් එහෙම මේ කිරි ඉක්මනටම කැටි ගහනවා. විනාඩි 5ක් විතර මේ ටික නිවෙන්න තියලා මම මේ විදිහට වීදුරුවට දාගන්නවා. මේක මම තනියෙක් කෙනෙකුට හදාගන්න විදිහ තමයි ඔයාලට පෙන්නුවේ. ඒ වගේම මේකට මම බත් එකතු කරගත්තේ නැහැ. ඒ කියන්නේ හාල් ටිකක් ලිපේ තියලා ඊට පස්සේනේ අපි බත් එක ඉදුණාට පස්සේ මේ කරපිංචා ජූස් ටික දාගන්නේ. එහෙම නැතුව මේ විදිහට ඔයාලට හැමදාම හදලා බොන්න පුළුවන්. මොකද මම බත් එකතු කරගත්තේ නැත්තේ මේක දියවැඩියාවට ඒ වගේම කොලෙස්ටරෝල් වලට සුව වෙන්න කට්ටියට හදන නිසා. ඉතින් ඔයාලටත් හදලා බලන්න පුළුවන් මේක. හදලා බැලුවොත් මට කමෙන්ට් එකක් තියන්න. ඒ වගේම ඔයා කොයි රටේ ඉඳලාද මේ වීඩියෝ එක බැලුවේ කියලාත් පොඩි කමෙන්ට් එකක් තියන්න. ඇත්තටම මම හරි ආසයි දැනගන්න. ගොඩක් කට්ටිය කලින් වීඩියෝ වල මට ඉන්න රට කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් මම ගොඩක් ආසයි. හැමෝටම ගොඩාක් ස්තුතියි. ඔයාලා හැමෝටම නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දීර්ඝායුෂ ලැබේවා. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ස්තුතියි.